Welcome to Travel Circle. හෙලෝ ඔගොල්ලෝ බලනවද අද අපි මේ කොහෙටද ඇවිල්ලා ඉන්නේ කියලා. ඇත්තටම අද අපි ඇවිල්ලා ඉන්නේ කැලණිය වෝටර් වර්ල්ඩ් එකට. මෙතනට ඊට කලින් ආවයි ගොඩක් ඇති. හැබැයි මේගොල්ලෝ අලුතෙන්ම මෙතනට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා බෝට් සෆාරි එක. ඉතින් ඒක එක්ස්පීරියන්ස් එක ගන්න තමයි අපි අද ආවේ. මේ බ්ලොග් එකෙන් අපි ඔයාලට අරගෙන එන්නේ ඒ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. එහෙනම් ඔයාලා හැමෝම මේ වීඩියෝ එක ඉවර වෙනකම් අපිත් එක්ක එකතු වෙන්න. මෙන්න මෙතනින් තමයි බෝට් සෆාරි එක ස්ටාර්ට් කරන්නේ. මේ සෆාරි එක අතරතුර ලෝකයේ ප්‍රධාන පරිසර පද්ධති කිහිපයක්ම අපිට හඳුනා ගන්න ලැබෙනවා. මේවා કૃතිමව තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේ විස්තරත් අපිට මේ යන ගමන්ම ඒගොල්ලෝ කියලා දෙනවා. මේ බෝට් සෆාරි එක අතරතුර නයිල් ගංගාව, ඇමේසන් හා කොංගෝ වනාන්තරය වගේම ශ්‍රී ලංකාවේ මහවැලි ගඟ ආදී පරිසර පද්ධති කෘතිමව නිර්මාණය කරලා තියෙනවා. මේ පරිසර පද්ධති වල සිටින මත්ස්‍ය විශේෂ ගණනාවක් අපිට මේ සංචාරයේදී දැක ගන්න පුළුවන්. ඒ වගේම වර්ෂා වනාන්තරවල සිටින පක්ෂි විශේෂ ගණනාවක් මේ අංගණය තුළ නිදහසේ සැරිසරනවා.
මේ බෝට් සෆාරි එක වයස් භේදයක් නැතුව ඕනම කෙනෙක්ට එන්ජොයි කරන්න හොඳ අවස්ථාවක්. බෝට් සෆාරි එක ඉවර කරලා ඊළඟට අපි ගියේ අන්ඩර්වෝටර් ටනල් එක බලන්න. කලින් වතාවට වඩා අන්ඩර්වෝටර් ටනල් එකේ මාළු නම් ටිකක් අඩුයි. ඒ වෙනුවට ඩයිවර් කෙනෙක් නම් හිටියා. මේ තියෙන්නේ අපි ඇත් එක්ක ගත්ත සෙල්ෆි එක. මේ ඉන්නේ පැස්බරා. පියාසර කළ නොහැකි අප්‍රිකාවට ආවෙනෙක වූ පක්ෂියෙක්. ලොව විශාලතම බිත්තරය ලෙස සැලකෙන්නේද පැස්බර බිත්තරයි. මේ වීඩියෝ එකෙන් වෝටර් වර්ල්ඩ් එකේ තියෙන ඉතාම සුළු ප්‍රමාණයක් විතරයි අපි ඔයාලට අරගෙන ආවේ. හැබැයි මේක පොඩ්ඩන්ට නම් අත්දැකීමක් ගන්න හොඳම ස්ථානයක්. Thank you. We are Travel Circle. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.